මේ ඔබ දකින්නේ ITC Ratnadeepa 5 star හෝටලය. ඒ වගේම මීට දුරින් තිබෙන City of Dreams මේ ළඟදී ආරම්භ කරන ලද හෝටලය. ඉතින් අද පෙබරවාරි 3 වෙනිදා රාත්‍රී 9ට විතර ඇති මේ වන විට වෙලාව වෙනදා තිබුණු පරිසරය වගේ නෙවෙයි දැන් මේ පරිසරය ඉතාමත් අලංකාරයි. වෙනදා අපි දුටුව කොළඹ පරිසරය නෙවෙයි අද මේ ඔබ දකින්නේ ඉතාමත් සුන්දර පරිසරයක්. අද පැහැබර කාලගුණ තත්ත්වයක්, විනෝද වන්න අයට විනෝද වන්න පුළුවන් හොඳ පරිසර තත්ත්වයක් තමයි තිබෙන්නේ. කාලගුණෙන් කිසිම කරදරයක් නෑ. ඒ වගේම තමයි මේ පරිසරය අලංකරණය කිරීමේදී ඉතාමත් හොඳින් ඒ කරගෙන යනවා මේ දිනවල. වෙනදා කැලි කසල ප්ලාස්ටික් බෝතල් වැනි ද්‍රව්‍ය තැන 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 විසි කර තිබුණා නම් නමුත් ඒවා ඒක රාශී කිරීම සඳහා දැල් ගැසූ යම් කුඩා කුටි නිර්මාණය කරලා තියෙනවා. ඒ වගේම තමයි ආරක්ෂක නිලධාරීන් සිටිනවා. සියලු කටයුතු ඉතාමත් අලංකාර ආකාරයෙන් ඔබ දකින්නේ මේ පරිසරය.